සියලුම මාධ්‍යවේදී මහත්මින්ට සුබ දැසනක්. විශේෂයෙන් අද මෙම මාධ්‍ය හමුව කැඳෙව්වේ ශ්‍රී ලංකා පොලිසිය සත්වතුරු කීපයක් වෙත ලබා දෙන්නට. ඔබ දන්නවා මේ ඉදිරි කාල සීමාව නොවැම්බර් මාසයෙන් ආරම්භ වෙනවා. ශ්‍රී ලංකාවේ සංචාරක කාල සීමාව විදේශීය සංචාරකයන් එන වාරය ආරම්භ වීම සිද්ධ වෙනවා. මේ වන විටත් විශාල සංචාරකයන් සංඛ්‍යාවක් රටතුළ සිටිනවා. නමුත් අපි සාමාන්‍යයෙන් සැලකෙන සංචාරක ඉදිරි සංචාරක වාරය ආරම්භ වෙනවා නොවැම්බර් මාසයේ ආරම්භ වීමත් සමගම. ඉතින් මේ කාල සීමාව තුළ විශාල වශයෙන් සංචාරකයන් ශ්‍රී ලංකාවට පැමිණෙන්නට සූදානම් සිටින බවට තොරතුරු ලැබිලා තියෙන බව තමයි වාර්තා කරලා තියෙන්නේ අදාළ ආයතන විසින්. ඒ නිසා ශ්‍රී ලංකා පොලිසිය විදිහට විශේෂ වැඩපිළිවෙලක් මේ සඳහා සංවිධානය කරලා තියෙනවා. ඒ පිළිබඳව මහජන ආරක්ෂක අමාත්‍යාංශයත් ඒ වගේම වැඩබලන පොලිස් පැතුමත් උපදෙස් ලබා දීලා තියෙනවා මේ සම්බන්ධ අවශ්‍ය කටයුතු කරන්න. ඉදිරියේදීත් ඒ සඳහා විශේෂ සැලසුම් සකස් කරනු ලබනවා. විශේෂයෙන්ම සංචාරකයන්ගේ මේ වගේ පැමිණීම ශ්‍රී ලංකාවේ ආර්ථිකයට එක විශාල ශක්තියක්. ඒ වගේම ඔවුන් ශ්‍රී ලංකාව සම්බන්ධයෙන් ඇති කරගන්නු ලබන ඒ විශ්වාසවන්ත භාවය, ඒ වගේම ශ්‍රී ලංකාව පිළිබඳ යම්කිසි ඇති කරගන්නු ලබන ගෞරවය, ඔය පිළිබඳව ඔවුන් ඒ අවබෝධයක් ලබා ගැනීම කියන කාරණය ලංකාවක් විදිහට, ඒක රටක් විදිහට ඉතාම වැදගත් වෙනවා. ඒ වගේම තමයි ඔවුන් මේ රටට පැමිණෙන්නේ සංචාරකයන් විදිහට විනෝද වීම සඳහා, සමහරට අවශ්‍ය යම් යම් කාරණා පිළිබඳ දැනුම අවබෝධය ලබා ගැනීම සඳහා, ශ්‍රී ලංකාව තුළ තියෙන මේ සංචාරක ආකර්ෂණය විඳීම සඳහා. ඉතින් ඒ සඳහා අවශ්‍ය කරන පහසුකම් සැලසීම සහ ඔවුන්ගේ ආරක්ෂා, ඔවුන්ගේ ජීවිත සහ දේපළ ආරක්ෂා කිරීම විශාල වගකීමක් වෙනවා අපි සෑම කෙනෙකුගේම. ඒ නිසා අපි විශේෂයෙන්ම ශ්‍රී ලංකා පොලිසිය විදිහට මූලිකවම ඉල්ලා සිටිනවා මේ සංචාරක කර්මාන්තයේ නියරිලා ඉන්න හෝටල් හිමියන්, ඒ වගේම ඒවට අනුයුක්තව කටයුතු කරන කාර්ය මණ්ඩල, ඒ වගේම එහා සම්බන්ධිතව බාහිර පාර්ශ්වයන් විදිහට කටයුතු කරන මඟ පෙන්වන්නන්, ඒ වගේම ප්‍රවාහන කටයුතු සිදු කරන අය, වෙනත් පහසුකම් සපයන ඒ සියලු දෙනාගෙන්, ඒ වගේම රාජ්‍ය ක්ෂේත්‍රයේට අදාළව කටයුතු කරන සෑම දෙනාගෙන්ම, සෑම සංචාරකයෙකුගේම ආරක්ෂාව, ගෞරවය, ඔහුගේ ජීවිත සහ දේපළ ආරක්ෂාව සම්බන්ධයෙන් ඔබට ගත හැකි ඒ උපරිම ක්‍රියාමාර්ග අනුගමනය කළා ඒ සම්බන්ධයෙන් කටයුතු කරන්න. උදාහරණයක් විදිහට ඔබට පුළුවන් නම් CCTV පද්ධතියක් ඒ අවශ්‍ය ආරක්ෂාව සම්බන්ධයෙන් සෑම ස්ථානයකම සවි කරන්නට ඒ පෞද්ගලිකත්වය රැකෙන පරිදි ඉතාම වැදගත් වෙනවා. ඒ වගේම තමයි ආරක්ෂක නිලධාරීන් සම්බන්ධව මූලිකවම කටයුතු කරන්න පුළුවන් නම් අය ඉතාම වැදගත් වෙනවා ඒ කාර්යයන්වලදී. ශ්‍රී ලංකා පොලිසිය විදිහට අපි ඉදිරි කාල සීමාව සඳහා විශේෂ සැලසුම් සකස් කරලා තියෙනවා. අද සිටම අපි ආරම්භ කරනු ලැබුවා සංචාරකයෙකුට යම්කිසි ආකාරයක හිරිහැරයක්, කරදරයක් වෙනවා නම්, නැත්නම් ඔවුන්ගේ යම්කිසි දේපළවලට යම්කිසි අනතුරක් සිද්ධ වෙලා තියෙනවා නම්, නැත්නම් සොරකමකට ලක් වෙලා තියෙනවා නම්, එවැනි කාරණා සම්බන්ධව විශේෂ කාරණයක් තියෙනවා නම් ඒ පිළිබඳව දැනුම් දෙන්නට 1997 කියන දුරකථන අංකය වැඩපළ පොලිසියතුමා විසින් අද සිටම සූදානම් කරනු ලැබුවා. ඒ අනුව යම් දෙයක් දැනුම් දෙන්නට අවශ්‍ය නම් විදේශිකයන්ට ඒ පිළිබඳව දැනුම් දීමේ හැකියාව තියෙනවා විදේශීය සංචාරකයන්ට. එදී ඒ සඳහා නිලධාරීන් වෙනම සූදානම් ඉන්නවා පැය 24 පුරාම ඒ තොරතුරු ලබාගෙන අදාළ පොලිස් ස්ථානට ලබා දෙන්න. ඊට අමතරව දැනට ඉදිරි දින කීපය තුළ විශේෂ වැඩපිළිවෙළක් සකස් කරලා අවශ්‍ය උපදෙස් ලබා දෙනවා සියලුම පොලිස් ස්ථානවලට. ඒ වගේම නියෝජ්‍ය පොලිස් ප්‍රතිවරු, කොට්ටාෂ බාර නිලධාරීන්, ඒ වගේම ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය පොලිස් ප්‍රතිවරුන්ට අවශ්‍ය උපදෙස් ලබා දීම කරනවා. යම්කිසි ආකාරයක මේ සංචාර කර්මාන්තයේ නියැලෙන පුද්ගලයන් ඒ වගේ ඔවුන් පිළිබඳව විශේෂයෙන්ම අවධානය යොමු කරලා කටයුතු කරන්නත්, ඔවුන්ගේ ඉල්ලීම් සම්බන්ධව ඊළඟට පැමිණෙන සංචාරකයන්ගේ සම්බන්ධයෙන් යම්කිසි පැමිණිල්ලක් පොලිස් ස්ථාන වෙත ලැබුණා විට ඒ සම්බන්ධව කඩිනම් පියවර අරගෙන ඒ වගේ නිලධාරීන්ට වාර්තා කරලා කඩිනම් පියවර අරගෙන කටයුතු කරන්න කියන කාරණේ මේ වන විටේ වැඩපිළිවෙල සකස් වෙනවා. විශේෂයෙන්ම රාජ්‍ය ආරක්ෂක අමාත්‍යාංශය, ඒ වගේම මහජන ආරක්ෂක අමාත්‍යාංශය, ඒ වගේම ශ්‍රී ලංකා පොලිසිය සහ බුද්ධ්‍යාංශ සම්බන්ධීකරණයෙන් තමයි මේ කටයුතු සිද්ධ වෙන්නේ. විශේෂයෙන්ම අපි කල්පනාවට ගන්නවා නැගෙනහිර යුරෝපයේ තියෙන යුද්ධමය තත්ත්වය, විශේෂයෙන්ම රුසියාව සහ යුක්‍රේනය අතර, ඊළඟට මැද පෙරදිග කලාපයේ ඇති වී තිබෙන යුද්ධමය වාතාවරණයත් සැලකිල්ලට ගෙන තමයි මේ ආරක්ෂක වැඩපිළිවෙල සකස් කරන්නේ සහ ක්‍රියාත්මක කරන්නේ. මොකද සංචාරකයන් කියන්නේ මේ ශ්‍රී ලංකාවට ඉතාම
වැදගත් කර්මාන්තයක් ඒ සංචාර කර්මාන්තය. ඒ සඳහා අවශ්‍ය කරන ආරක්ෂාව සැපීම ඒක ශ්‍රී ලංකා පොලිසියේ මූලික වගකීමක් බවට පත් වෙනවා. මෙන්න මේ වගකීම හඳුනාගෙන කටයුතු කිරීම තමයි මේ අරමුණ වෙන්නේ. මීට පෙරත් අපි මේ වෙන සංචාරකයන් වෙනුවෙන් අවශ්‍ය විවිධ ක්‍රියාමාර්ග ගන්න ලැබුවා. ඒ නිසා තමයි අපි සංචාරක කොට්ටාශයක් වෙනම පිහිටවුවේ, පොලිස් සංචාර කොට්ටාශයක්. ඒ වගේම දිවයිනේ යම් යම් ස්ථානවල අපි පොලිස් ස්ථාන පිහිටවලා තිනවා සංචාරකයන් සඳහා වෙන් වූ පොලිස් ස්ථාන. නමුත් ඉදිරියේදීත් මේ සම්බන්ධව වැඩ කටයුතු වැඩි කර ස්ථාපිත කිරීම සඳහා කටයුතු කරමින් යනවා. දැනටත් අපි පෙර තිබුණට වඩා සංචාරකයන් සම්බන්ධයෙන් සංචාරකයන් සිදුවන යම් යම් කටයුතු සම්බන්ධයෙන් නැත්නම් අවිහිතා සම්බන්ධයෙන් කඩිනම් ක්‍රියාමාර්ග ගෙනෙනවා. නමුත් මේ තවදුරටත් වර්ධනය විය යුතුයි කියන තත්ත්වයේ තමයි පොලිසිය ඉන්නේ. ඒ අනුව ආරක්ෂක අමාත්‍යාංශ විසින් අදාළ ගනු ලබන ප්‍රතිපත්තිමය තීරණ මත ඉදිරියේදී පොලිසිය ක්‍රියාමාර්ග ගනු ලබනවා. අපි ඒ සියලුම ශ්‍රේෂ්ඨින සියලුම දෙනාගෙන් අපි ඉල්ලා සිටින්නේ මේ සංචාරකයන්ගේ ගෞරවය ආරක්ෂා වන පරිදි, ඔවුන්ට අවශ්‍ය කරන විනෝදය සැපෙන පරිදි, ඔවුන්ට අවශ්‍ය කරන දැනුම ලබා ගැනීමට අවශ්‍ය වන පරිදි අවශ්‍ය පහසුකම් සැලසීම, ඔවුන්ගේ ආරක්ෂාව සැලසීම පිළිබඳව විශේෂ අවධානය යොමු කරන කාරණය පොලිසිය විදිහට අපි අතරින් උඩට අවශ්‍ය කරන සහයෝගය ලබා දීමට කටයුතු කරනු ලබනවා. ඔව්, ඒ ආරුගම්බ ප්‍රදේශයේ තියෙනවා ඊශ්‍රායෙල් ජාතිකයන් විසින් ස්ථාපිත කරන ලද ගොඩනැගිල්ලක්, ඒ යම්කිසි ශාලාවක් වෙන ස්ථානයක්. මේ ස්ථානය සාමාන්‍ය මොකද ඊශ්‍රායෙල් ජාතිකයන් බොහෝ විට මේ ආරුගම්බ ප්‍රදේශය ඔහුගේ ආකර්ෂණීය ප්‍රදේශයක් බවට පත් වෙලා තියෙනවා. පොතුවිල් සහ ආරුගම්බි කියන ප්‍රදේශය විශේෂයෙන්ම මේ සර්ෆින් කියන ක්‍රීඩාවත් එක්ක බොහෝ ඊශ්‍රායෙල් ජාතිකයන් ඒ ප්‍රදේශයට කැමැත්තක් දක්වනවා. ඒ නිසා තමයි ඔවුන් මේ යම්සි වෙන ස්ථානයක් ඒ ප්‍රදේශයේ ස්ථාපිත කරගෙන තියෙන්නේ. මේ නිසා ඒ ඊශ්‍රායෙල් ජාතිකයන් වැඩිපුර ගැවසෙන ප්‍රදේශ නිසා යම් යම් පසුගිය දින කීපය තුළ යම් යම් තොරතුරු ලැබිලා තිබුණා මේ ප්‍රදේශයේ යන්නම් ආකාරයකට විවිධ ආකාරයට යන්නම් ඒ ඊශ්‍රායෙල් ජාතිකයන්ට යම් ආකාරයක අනතුරක් වෙන්නට ඉඩ තියෙනවා කියන කාරණය. මේ නිසා නැගෙනහිර පළාත භාර ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය පොලිස්පතිවරයා විසින් මීට අවශ්‍ය මූලික පියවර ප්‍රක්‍රියාත්මක කරලා තිබුණා. මොකද පසුගිය දින කීපය තුළම මාර්ගබාධක යොදලා ඒ ප්‍රදේශ ආරක්ෂා කිරීම කියන විටින් විට වාහන පරීක්ෂා කිරීම, පුද්ගලයන් පරීක්ෂා කිරීම ක්‍රියාත්මක කරනු ලැබුවා. එය පසුගිය කාල සීමාව තුළ ක්‍රියාත්මක වූ තත්ත්වයක්. ඒ වගේම දැන් අද දින මීටත් ඒ ප්‍රදේශයේ විශේෂ ආරක්ෂාවක් යොදලා තියෙනවා. විශේෂයෙන්ම ශ්‍රී ලංකා පොලිසිය, පොලිස් විශේෂ කාර්ය බලකාය, ඒ වගේම නාවික හමුදාව, ඒ වගේම යුද හමුදාව අවශ්‍ය කරන අවශ්‍ය ස්ථානවල, එහෙම නැත්නම් ඒ වගේම විශේෂයෙන් බුද්ධාංශ නිලධාරීන් යොදලා ඒ ප්‍රදේශයේ අවශ්‍ය ආරක්ෂාව සම්පූර්ණයෙන්ම සලසලා තියෙන්නේ යම් කිසි ආකාරයකින්. ඒ නිසා මේ ආකාරයට අපිට යම් කිසි තොරතුරක් ලැබෙනවා නම් ඒ තොරතුරු සම්බන්ධයෙන් අපි අනිවාර්යයෙන්ම ක්ෂණිකව ක්‍රියාමාර්ග ගන්න ලබනවා. මේ වෙන විටත් ඒ ප්‍රදේශයට අවශ්‍ය ක්‍රියාමාර්ග කරගෙනයි තියෙන්නේ. ඊට අමතරව වෙනත් ප්‍රදේශවලටත් අපි යම් කිසි, ඒ නිසා තමයි අපි පොලිස් ස්ථානවලට මේ අවශ්‍ය ප්‍රදේශ ලබා දෙන්නේ. යම් ආකාරයකට සංචාරකයන් කුමන ජාතියකට අයත් වුණත්, කුමන රටකට අයත් වුණත් ඔවුන්ගේ ආරක්ෂාව සැපීම අපේ වගකීමක් වන නිසා ඒ පොලිස් ස්ථානවලට අවශ්‍ය කරන සම්බන්ධීකරණය සහ අවශ්‍ය උපදෙස් ලබා දීම තමයි සිදු කරන්නේ. ඉතින් අරුගම්බේ ප්‍රදේශයේ මේ අන්තර්ණය වන විටත් ඒ ආරක්ෂක තත්ත්වය ක්‍රියාත්මක වෙනවා. ඒ ලැබුණු ඒ තොරතුරු තමයි බොහෝ වෙලාවට අමරිකානු තානා ප්‍රතිකාරයල මගින් ඒ අමරිකානු ජාතිකයන්ට දැනුම් දීම් කරලා ඇත්තේ. මේ අපි ආරක්ෂාවත් සපයලා තියෙනවා. නමුත් ඒ තත්ත්වේ මත තමයි ඔවුන් මෙවැනි දැනුම් දීමක් කරන්නට ඇත්තේ. ඒ කියන්නේ යම් විදිහක ශ්‍රී ලංකා රජයටද ලැබිලා තින්නේ මේ බුද්ධි තොරතුරු, නැත්නම් විදේශ රටකින් ශ්‍රී ලංකා රජයට ලබා දීපු බුද්ධි තොරතුරුත් කොහොමද ඔවුන් තර්ජනයක් කිරීමත් මොකක්ද වෙලා තියෙන්නේ? ඒ සම්බන්ධව මාසතුව එවැනි තොරතුරු නැහැ. ඒක බුද්ධ්‍යංශයට විදේශ රටකින් ආවද නැත්නම් මේ අපේ රටේ බුද්ධ්‍යංශවලට ලැබුණු තොරතුරුක් කියලා. නමුත් කෙසේ වෙතත් යම් තොරතුරක් ලැබිලා තිබුණා. ඒ ලැබුණු තොරතුරු බුද්ධ්‍යංශවල ලැබුණු තොරතුරු පොලිස් පැතුමට ලැබුණු තොරතුරු තමයි ඔවුන් ලබා දීලා තිබුණේ නැගෙනහිර පළාත භාර ජ්‍යෙෂ්ඨ පොලිස් ප්‍රතිවරයාට. ඒ අනුව යදා නිලධාරී දැනුවත්කරන අවශ්‍ය ක්‍රියාමාර්ග අරගෙන තියෙනවා. නමුත් මම දන්නේ නැහැ හරියට මේ තොරතුරු කොයි කාගේද ලැබුණේ, කොහොමද ලැබුණේ කියන එක. ඒක බුද්ධි තොරතුරක් නිසා ඒ ආරක්ෂාව මත ඔවුන් දැනුම් දෙන්න ඇති පොලිස් පැතුමට අවශ්‍ය ක්‍රියාමාර්ග ගන්න.
Traveler Channel.